කොහොමද අපි need භාවිතා කරන්නේ කියලා බලමු වාක්‍යයක. Need වලින් අපි අර්ථ දක්වන්නේ උවමනා කරනවා කියන එක. අපිට දෙයක් උවමනායි කියන දේ තමා need වලදී අපි අදහස් කරන්නේ. ඔබට යන්න උවමනා නැත. අපි කොහොමද මේ වාක්‍යය ලියන්නේ? ඔබට යන්න උවමනා නැත නම් ඔබ නම් you, යන්න උවමනා නැත නම් උවමනා නම් need, යන්න නම් නැත්, යන්න උවමනා නැත. එහෙනම් නැතනම් not go. හරිම සරලයි. ඔබ යන්න උවමනා නැත. You need not go. මට ඔහුගේ උදව් අවශ්‍ය නැති තරම්ය. කොහොමද මේ කියන්නේ? මට නම් I hardly need, උවමනා කියන්නේ උදව් අවශ්‍ය නැති තරම්ය. එහෙනම් need his help. මට ඔහුගේ උදව් අවශ්‍ය නැති තරම්ය. I hardly need his help.